ඔයාටත් ඕනේ හිර වෙන්නේ නැතුව පැටලෙන්නේ නැතුව ඉංග්‍රීසි කතා කරන්නද? එහෙනම් මේ වීඩියෝ සීරීස් එක ඔයාට ඉතාමත් වැදගත් වෙයි. මම වාක්‍ය 20ක් අරගෙන එනවා හැම දවසකම. ඔයාට තියෙන්නේ වාක්‍ය 20 ප්‍රැක්ටිස් කරන එක. ඔයාට ඒ වාක්‍ය 20 ප්‍රැක්ටිස් කළොත් එහෙම එදිනෙදා ජීවිතේදී ඉංග්‍රීසි කතා කරන්න ඒක ලොකු හෙල්ප් එකක් වෙයි. පළවෙනි වාක්‍යය තමයි මේ තොරතුරු මම අපේ අලවි අංශයට යවන්නම්. ඔයා ඔෆිස් එක වැඩ කරන කෙනෙක් නම් මේ වගේ වාක්‍ය වාට ඉතාමත්ම වැදගත්. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? I'll pass the information. pass කියලා කියන්නේ එක තැනක ඉඳන් තව තැනකට යවනවා කියන එක. I'll pass the information to our sales department. සේල්ස් ඩිපාර්ට්මන්ට් කියලා කියන්නේ අලවි අංශයට. මොකක් හරි අංශයකට තමයි ඩිපාර්ට්මන්ට් එකක් කියලා කියන්නේ. මම මේ තොරතුරු අලවි අංශයට යවන්නම්. ඔයා මේක පුහුණු වෙන්න ඕනේ. I'll pass the information to our sales department. කරුණාකරලා ආසන පටි තද කරගෙන පිටත් වෙන්න සූදානම් වෙන්න. බොහෝ දුරට ගුවන් යානයකදී තමයි මේ වගේ කතාවක් ඔයාට අහන්න ලැබෙන්නේ. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? Please fasten your seat belts and prepare for departure. Please fasten. Fasten කියලා කියන්නේ තද කර ගන්නවා කියන එක. Please fasten your seat belts and prepare. සූදානම් වෙන්න. මොකකටද? ඩිපාචර් කියලා කියන්නේ පිටත් වෙනවට. එක තැනක ඉඳන් තවත් තැනකට පිටත් වෙනවට තමයි ඩිපාචර් කියලා කියන්නේ. හුඟක්ම සාර්ථකත්වයේ තීරණය වෙන සාධකය තමයි උත්සාහය. මේ වගේ වාක්‍යයක් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? success. සාර්ථකත්වයේ ඉංග්‍රීසි වලින් කියන්නේ success depends mostly on effort. effort එකක් කියලා කියන්නේ ඔයා මොකක් හරි දෙයක් සම්බන්ධයෙන් දක්වන උත්සාහය. උනන්දුව. depends කියන එක පාවිච්චි කරන්නේ තීරණය වෙනවා කියලා පෙන්වන්න. success depends mostly හුඟක්ම තීරණය වෙන්නේ උත්සාහය මත. success depends mostly on effort. අනාගතය තීරණය වෙන්නේ අපි වර්තමානයේදී කරන දේවල් මත. අනාගතය අපේ තීරණය වෙන්නේ දැන් කරන දේවල් මත. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? The future depends on. future අනාගතය depend වෙන්නේ what we do in the present. අපි දැන් කරන කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? what we do in the present. වර්තමානයේ කරන දේවල් මත තමයි අනාගතය තීරණය වෙන්නේ. The future depends on what we do in the present. අනිත් අය මත ඕනවට වඩා යැපෙන්න එපා. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? Don't depend. depend කියන්නේ යැපෙනවා කියන එක යැපෙන්න එපා. too much ඕනවට වඩා on others. Don't depend too much on others. අනිත්‍ය මත ඕනවට වඩා යැපෙන්න එපා. ඒ ප්‍රශ්නය ගැන හිතන හැම වෙලාවකම මට ආතතියක් දැනෙනවා. නැත්තම් මම දුකෙන් පෙළෙනවා. මානසික ආතතියක් දැනෙනවා. ඒ ප්‍රශ්නය ගැන මම කල්පනා කරන හැම වෙලාවකම. මේ වගේ වාක්‍යයක් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I feel depressed whenever I think about that problem. I feel depressed. මට ආතතියක් දැනෙනවා. whenever කියලා කියන්නේ හිතන ඕනම වෙලාවක. I think about that problem. I feel depressed whenever I think about that problem. කවදාවත් ජලයේ ගැඹුර කකුල් දෙකම දාලා පරීක්ෂා කරන්න එපා. මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? Never test the depth of water with both feet. මේකෙන් කියනවා මොකක් හරි දෙයක් කරන්න නම් ඔයා උපරිම දේ දාලා ඒක පරීක්ෂා කරලා බලන්න එපා. හිතන්නකො ව්‍යාපාරයක් කරන්න නම් ඔයා මුදල් ඔක්කොම දාලා ඒක කරලා බලන්න එපා. ඔයා ටෙස්ට් කරන්න මුදල් පොඩි ප්‍රමාණයක් දාලා බලන්න. ඉතින් ඒක තමයි මෙතනදී කියන්නේ. කොහොමරි මේ වාක්‍ය ඉංග්‍රීසි වලින් කියන්නේ never test the depth of water with both feet. depth of water කියලා කියන්නේ ජලයේ ගැඹුර. feet කියලා කියන්නේ ඔයාගේ කකුල් දෙකට. ඔහු විස්තර කළා ඇත්තටම මොකක්ද උනේ කියලා. විස්තර කරනකොට ඉංග්‍රීසි වලින් කියන්නේ described. He described exactly what happened. what happened කියලා කියන්නේ සිද්ධ වුණ දේ. He described exactly what happened. මොකක්ද උනේ කියලා ඔහු හරියටම විස්තර කළා. අපි කෑම වතුර මොකුත් නැතුව කාන්තාරයේ අතරමං වුණා.
අතරමං වෙනවාට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකද්ද? We got lost in the desert. Desert කියලා කියන්නේ කාන්තාරයට with no water or food. අපි කිසිම දෙයක් නැතුව කාන්තාරයේ අතරමං වුණා. We got lost in the desert with no water or food. ඇයි ඊයේ රෑ ඔයා මට කෝල් කළේ නැත්තේ? මේක තමයි thumbnail එකේ තියෙන වාක්‍ය. මම හිතන්නේ why didn't you call me last night? ඇයි ඔයා ඊයේ කෝල් කළේ නැත්තේ මට? Why didn't you call me last night? මම රේඩියෝ අහන්නේ කලාතුරකින්. අපි දෙයක් කලාතුරකින් කරනවා නම් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Really. I really listen to the radio. ඇත්තටම මමත් රේඩියෝ අහන්නේ කලාතුරකින්. I really listen to the radio. ඇගේ මුල් ප්‍රතිචාරය උනේ නැහැ කියන එක. හැබැයි අවසානයේදී එකඟ වුණා උදව් කරන්නට. මුලින් එයා බෑ කිව්වා. හැබැයි අවසානයේදී එයා එකඟ වුණා. මේ වගේ වාක්‍යයක් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Her initial reaction was to say no. Initial reaction එක කියලා කියන්නේ මුලින්ම එයාගේ ප්‍රතිචාරය උනේ නැහැ කියන එක, බෑ කියන එක. But she eventually කියලා කියන්නේ අවසානයේදී agreed to help. උදව් කරන්න එයා එකඟ වුණා. Her initial reaction was to say no, but she eventually agreed to help. මම මුළු සතියන්තයම ගත කළේ ඉතිහාස නවකතාවක් කියවමින්. මොනවාරි සම්බන්ධයෙන් පොතක් කියවමින් තමයි සතියන්තය ගත කරලා තියෙන්නේ මෙයා. මම ගත කළා කියන I spent all weekend සතියන්තයම reading a historical novel. ඉතිහාස සම්බන්ධ නවකතාවක් කියවමින් තමයි මුළු සතියන්තයම ගත කළේ. I spent all weekend reading a historical novel. ඔහුගේ නොපැමිණීමට ඇත්තම හේතුව හෙළි කළා. ඔයා කොහෙට හරි යන්න නැතුව හිටියොත් එහෙම ගොඩක් දුරට කියන්නේ බොරු හේතුවක්. හැබැයි මෙතෙන්දී ඇත්තම හේතුව හෙළි කළා කියන එක තමයි කියන්නේ. He reveal කරනවා කියලා කියන්නේ හෙළිදරව් කරනවා කියන එක. පවසනවා කාට හරි කියනවා මේක තමයි උනේ කියලා. The real reason ඇත්තම හේතුව for his absence කියලා කියන්නේ නොපැමිණීමට ඇත්තම හේතුව කිව්වා. He revealed the real reason for his absence. දවසක ඔයා අවබෝධ කරගනීවි, තේරුම් ගනීවි ඉතුරු කිරීමේ තියෙන වැදගත්කම. මේ දවස්වල ඔයාට මේක ඇත්තටම තේරිලා ඇති. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? One day you will realize. දවසක ඔයා තේරුම් ගනීවි. realize කියලා කියන්නේ තේරුම් ගන්නවා, අවබෝධ කරගන්නවා කියන එක. The importance of saving. ඉතුරු කිරීමේ වැදගත්කම. ඔහු මට අපහාස කළේ කිසිම හේතුවක් නැතුව. අපහාස කරනවට, චෝදනා කරනවට ඉංග්‍රීසි වලින් කියන්නේ insult. He insulted me without any reason. කිසිම හේතුවක් නැතුව ඔහු මට අපහාස කළා. එයාලා හොයාගත්තා අතහැරලා දාලා ගිය කාර් එකක් ගඟ ගාව තිබිලා. කොහේ හරි මොනවා හරි අතහැරලා දාලා තිබ්බ දෙයක් කොහේ හරි තිබිලා හොයාගත්තා නම් මේ වගේ වාක්‍යයක් ඔයාලට කියන්න පුළුවන්. They found an abandoned car by the river. Abandoned car කියලා කියන්නේ අතෑරලා දමා ගිය කාර් එකක් කියන එක found කියන හොයාගත්තා. By the river කියන්නේ ගඟ ගාව කියන එක. මට මගේ කාමරය පුළුවන් උපරිම විදියට පිරිසිදුව තියාගන්න ඕනේ. ඔයත් මෙහෙම කෙනෙක්ද? කමෙන්ට් එකක් දාගෙන යන්න පහලින්. කොහොම හරි ඉංග්‍රීසි වලින් මේක කියන්නේ I want to keep my room as neat as possible. As neat as possible කියලා කියන්නේ මට පුළුවන් උපරිමයෙන් නීට් එකට එහෙම නැත්නම් පිරිසිදුව තියාගන්න ඕනේ මගේ කාමරය. keep my room කියලා කියන්නේ මගේ කාමරය කියන එක. ගොවිපලෙන් තනකොළ මුලින්ම උගුල්ලලා දාන්න මේක තමයි හොඳම කාලය. හොඳම කාලය කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ it's time to root up කියලා කියන්නේ ගලවලම දානවා, මුලින් උපුටලා දානවා. root up the weeds කියලා කියන්නේ තනකොළ on the farm. farm කියලා කියන්නේ ගොවිපලට. it's time to root up the weeds on the farm. නීති පුළුවන් ඉක්මනින් වෙනස් කරන්න ඕනේ. නැත්තම් වෙනස් වෙන්න ඕනේ. The rules need to be adjusted as soon as possible. නීති වෙනස් වෙන්න ඕනේ කියලා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? The rules need to be adjusted as soon as possible. ඉක්මනින්ම වෙනස් වෙන්න ඕනේ නීති රීති. ඔයා මේ වීඩියෝ එක එන්ජෝයි කළා නම් පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න.
ඒ වගේම ඔයාගේ අයිඩියා එක පහලින් කොමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.